හොඳයි. අපේ අද කතානායකතුමා එයාගේ ශිල්පය ප්‍රදර්ශනය කරලා තිබෙන්නේ අංක එක ගොරෝසු ලීයක් තමන්ගේ සංවේදී හිතෙන් සහ සුහුරු අත් දෙකෙන්. ඇයි අත් දෙකෙන් කියන්නේ? දැන් මට හුරු දකුණත. මේකෙන් මට ලියන්න බෑ. හැබැයි එතුමාට හුරු වම් අත. මං හරිද දන්නේ නෑ. මට ආරංචි සැලවෙච්ච හැටියට. ඒ නිසා බොහොම කලාතුරකින් මම එහෙම දැකලා තියෙන්නේ එක්කෙනෙක් දෙන්නෙක් දැකලා තියෙනවා. ප්‍රසිද්ධ චරිතයක් හැටියට මං දැකලා තියෙන්නේ ආචාර්ය එන්.එම්. පෙරේරා මහත්තයා. එන්.එම්. පෙරේරා මේකෙන් ලියන්න පුළුවන්, මේකෙන් ලියන්න පුළුවන්. මේක එක සිංහලෙන් ලියන ගමන් මේක ඉංග්‍රීසියෙන් ලියන්න පුළුවන්. තව ටෙලිෆෝන් එකකට උත්තර දෙන ගමන් ඉස්සරහා කෙනාට උපදෙස් දෙන්නත් පුළුවන්. ඒවා බොහොම කලාතුරකින් මිනිස්සුන්ට පේන දේවල්. ඒ වගේ තමයි මං හිතන්නේ. කලාතුරකින් පිහිට මං ඒක දකින්නේ ජන්ම ප්‍රතිභා කියලා. මොකද මේ අතින් ඉගෙන ගන්න ටියුෂන් යන්න බෑනේ. එහෙනම් ටියුෂන් පති නෑනේ, වමින් ලිවීමේ ටියුෂන් දෑ අවුරුදු සිද්ධාන්ත. දකුණෙන් කැටයම් කැපීම පුනරීක්ෂණ එහෙම එකක් නෑ. මේක තමන්ගේ ජන්මයෙන් එන දෙයක්. ඉතින් ඒ හදා එහෙම ගීත ගොඩක් නෑ. පරණ තිබුණා සින්දුවක්. ඒක ඔබතුමාට මතකද දන්නේ නෑ. ඔය නිකන් නාඩගම් ශෛලියට එකක් තිබුණා. මට ඇගේ තියෙනවා මතක ඇති මට ගීතය මොරට්ටු ගම්මන සුරුට්ටු උරමින ඔරොට්ටු වැඩදත් පුරම්බාස්මා වඩු වැඩ ලංකාවේ හොඳ තරමට දන්නා වඩු වැඩ ලංකාවේ තේක්ක කළුවර කීතු ඉරාලා අඟලට නූලට බොරදන් ඇරලා තේක්ක කරුවල කීතු ඉරාලා අඟලට නූලට බොරදන් ඇරලා හද තැකි අල්මාරි මේ කාලේ හැටියට හද තැකි අල්මාරි. අමරදේව වයලින් ඉගෙන ගත්තේ තාත්තගෙන්. තාත්තා මොරටුවේ අති දක්ෂ වඩුවෙක්. ඒත් එක තමයි ඒ සංවේදී බව. ඒවා පරපුරෙන් පරපුරට යනවා. නැත්තම් මේ ළමයාට පොතක් ලියන්න හිතෙන්නේ නෑ. අපි ඒ ගෞරවය පුද කරමු. අපි කවදාවත් කියන්නේ නෑ දුප්පතේ මං කියන එක. ඒක සින්දුවේ තියෙන දෙයක්. මිනිස්සු දුප්පත් වෙන්නේ බැංක් ඇකවුන්ට් එකෙන් විතරක් නෙවෙයි, මහා සල්ලි තියෙන මිනිස්සු ඉන්නවා හිඟන්නෝ. ඊට වඩා බැංක් ඇකවුන්ට් එකේ සල්ලි නැති මිනිස්සු ඉන්නවා මහා පොහොසත් මිනිස්සු. ඔබතුමා මං දන්නේ නෑ ඔබතුමා ඇකවුන්ට් එක ඔබතුමා ඉතා විශාල පොහොසත් මිනිහෙක්. ඒ පොහොසත් බවේ ප්‍රතිඵල තමයි මේ ලැබෙන්නේ. වඩු වැඩෙන් දිවි රැකීම. වඩු වැඩෙන් දිවි රකින මොහොතකින් කල් ගෙවන දුප්පතෙකි මං. වඩු වැඩෙන් දිවි රකින මොහොතකින් කල් ගෙවන දුප්පතෙකි මං. කිසිම හැඩක් නැති මෙළිය අරගෙන මං කරන විදිය කපලා කොටලා ඉරලා මැනලා හදන ලී බඩු. වඩු වැඩෙන් දිවි රකින මොහොතකින් කල් ගෙවන දුප්පතෙකි මං. තේක්ක බුරුත නැදුන් කළුවර ලෑලි ගෙනල්ලා සැදු බඩු වාතෙක් මනමාලි විචිත්‍ර ලිය මල්කම් කැටයම් පේලි දමාපු අල්මාරිද හොඳ බඩු මේලි පුතු සදන් සිත්තු චීන තද බැඳන් කරට ගෙන කොළඹ ගෙන යමි. මගේ පුටු සියල්ල විකුණෝතින් මෙමට ලොල් මගේ මූණේ සිනා රැල්ල වැඩි වෙලා යති. වඩු වැටෙන් දිවි රකින බොහෝ කල් ගෙවන දුප්පතෙකි මං. කියත. මනද යතු කැටද නියනද බුරුමේ යොදලා සැදුලි බඩු පෙන්නයි අරුමේ වඩු වැඩ රැකියාවකි ගරු සරු නැති මේ මොරටුවේ ඉපදුණු අප සැමලද උරුමේ වඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං වඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං. 60ක් තිමෙලිය අරගෙන මම කරන විරිය කපලා කොටලා ඉරලා මැනලා හදන ලී බඩු වඩු වැඩෙන් දිවි රකින බොහෝ දුකින් කල් ගෙවන දුප්පතෙකි මං.